කරන්නද වන්ද කපු මහත්තයා? දැන් අවුරුදු දෙක තුනකින් ඉඳන් අපේ ගෙදරට කිසි වගතුවක් නෑ. කරන කියන කිසි දෙයක් හරියන්නේ නෑ. මොනවා හරි හිතුවත් ඒකත් වරදිනවා. කරන කියන දේවල් හරියන්න කියලා මොකක් හරි ශාන්ති කර්මයක් බලාපොරොත්තු වෙන් ආවේ. ඕක නම් මහත්තයෝ මාත් දැන් රට විශේෂයෙන් කියලා නැතුව මේ මුළු ලෝක සත්වයාටම බලපාන නස්තත්තියක්. ඒක නිසා ඉතින් මට මහත් තැන්ලට කියලා ඕකට විශේෂ විසඳුමක් දෙන්න බෑ. නමුත් මහත්තයන්ලා මගේ දීර්ඝ කාලීන කස්ටමර්ස්ලා වශයෙන් මට මහත්තයන්ලාව හරවලා යවන්නත් බෑ නෙව. ඒක නිසා මං මහත්තයන්ලාට එක විසඳුමක් දෙන්නම්. හැබැයි මේක පොරොන්දුවක් නෙවෙයි. ඒ විසඳුම තමයි මෙන්න මේ වදේ.